Excel file එකක් තියෙන්නේ. කොහෙද තියෙන OneDrive එකේ? දැන් ඒකේ renewal date එකට සතියකට කලින් mail එකක් යනවා. දැන් column එකේ renewal date එක type කරන්න තියෙන්නේ column එකක් තියෙන්නේ. හරි සාමාන්‍යයෙන් ඕක automatically වෙන්න නම් අපිට කරන්න වෙන්නේ Power Automate එක පාවිච්චි කරලා තමයි වැඩේ කරන්නේ. එන Power Automate එකෙන් කීයත හැකි මේ renewal date එකට කලින් සතියකට කලින් ඕනනම් mail එකක් යන්න කියලා ඒ කතාව හදලා ඒක නැත්නම් අපිට කරන්න තියෙන්නේ නිකන් Excel වල ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා manually ක්ලික් කරාට පස්සේ mail එක යන විදිහ හදලා. ඉස්සෙල්ලා අපි හදමු මේ ක්ලික් කරාට පස්සේ mail එක යන විදිහට. ඊට පස්සේ අපි හදමු Power Automate පාවිච්චි කරලා. automatically යන විදිහ හදමු. මට එවන්න කොමෙන්ට් එක mail එකකට. Excel පාවිච්චි කරලා අපිට මේල් එකක් යවන්න පුළුවන්ද? ඇත්තටම පුළුවන්. ඒකට පාවිච්චි කරන්න ඕනේ එකම එක ෆන්ක්ෂන් එකක්. ඒක තමයි hyperlink කියන්නේ. ඔකට පේනවා ඇති මේ තියෙන්නේ මගේ worksheet එක. මේ worksheet එකේ මෙතන email address එක type කරලා තියෙනවා. මෙතන මට ඕනේ අතර මෙතෙන්ද මේ send කියලා කොටසක් දාගලා ඒක ක්ලික් කරාට පස්සේ මට mail එක generate වෙනවා. right? අපි සාමාන්‍ය mail එකක් ගත්තොත් එහෙනම් mail එක කොටස් තුනක් තියෙනවානේ. එකක් to ඒ කියන්නේ කාටද යවන්න ඕනේ. අනිත් එක subject එක අපි මොකද්ද මාතෘකාව හැටියට පාවිච්චි කරන්නේ සහ body එකේ මොනවද අපි include කරන්න කියන එක. ඒකට අපි මේ කොටස් තුන සම්පූර්ණ නම් අපිට සාමාන්‍ය mail එකක් යවන්න අදාළ අවශ්‍යතා සම්පූර්ණ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ hyperlink කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා අපි mail එකක් යවද්දී to කියලා කියන්නේ කාට හරි යවනවා නම් මෙන්න මේ mail to කියන වචනේ මෙන්න මේ ආකාරයෙන් පාවිච්චි කරන්න ඕනේ. ඒත් එකම සබ්ජෙක්ට් එකක් අපි ඇතුළත් කරද්දී මේ ක්වෙස්චන් මාක් එකත් එක්ක සබ්ජෙක්ට් සමානයි ඒ සංකේත පාවිච්චි කරන්න ඕනේ. ඒත් එකම බොඩි එක අපි පාවිච්චි කරද්දී n මාක් එක සහ බොඩි equal කියන මෙන්න මේ කොටස් ටික පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මේ ටික hyperlink කියන ෆන්ක්ෂන් එකත් එක්ක අපිට ලස්සනට ගලපලා පාවිච්චි කරන්න පුළුවන්. මම පොඩි වැඩක් කරනවා. පළවෙනිට අපි මේල් එකක් යවන්න අවශ්‍ය කාටද යවන්නේ කියලා සහ මෙන්න මේ send වගේ වචනයක් දාලා ඒ බටන් එකක් ක්ලික් කරාම මේල් එක ජෙනරේට් වෙන විදිහට අපි හදන්න පටන් ගමු. right. මම පළවෙනිට පටන් ගන්නවා hyperlink කියන ෆන්ක්ෂන් එක සමාන කිරීම ලකුණ ඇතුළත් කරලා hyperlink. right. hyperlink ෆන්ක්ෂන් එකේ පැරාමීටර් දෙකක් තියෙනවා. එකක් link location අනිත් එක friendly names කියන කොටස. right. මම link location එක හැටියට මම මෙහෙම තියන්නම් mail to මේ සංකේතයත් එක්කේ මම මේක ලකුණෙන් ඉවර කරලා n sign එකක් දාලා මම කියනවා මෙන්න මෙයාට තමයි mail එක යන්න ඕනේ. right. මම මේව close කරනවා. නෑ ඊට කලින් පොඩි වැඩක් කරන්න කමා එකක් දාලා friendly name කියන තැන මම දෙන්නම් මෙන්න මෙහෙම send. right. දැන් ඔකට පේන ඇති මෙන්න මෙහෙම බටන් එක ඇතුලේ මෙහෙම send කියලා වචනයක් underline වෙලා තියෙනවා. මේ click කරපු ගමන් මොකක්ද වෙන්නේ? මේ තියෙන නම මෙතනින් අරගෙන තියෙනවා. හැබැයි subject එකයි body එකේ මොනවත් ඇතුළත් වෙලා නැහැ. අපි බලමු subject එකටයි body එකටයි තව කොටස් කොටස් දෙක එකතු කරන්න. right. මේක කරන්න මෙන්න මෙතනට ආපහු කමා එකක් දාලා කමා ගන්න අපි මෙතන n mark එකක් දාලා ලියනවා subject එක කියන්නේ double quote ඇතුලේ question subject සමාන කිරීම ලකුණ double quote එක දාලා වහලා මම ඇත්තටම සබ්ජෙක්ට් එක මෙන්න මෙතනින් ගන්න හිතාගෙන ඉන්නේ. මෙන්න මේ සෙල් එක තමයි මගේ සබ්ජෙක්ට් එක. මම මේක ඇතුළත් කරලා එන්ටර් කරනවා. දැන් මම මේ ක්ලික් කරා නම් දැන් පේනවා ඇති මෙතෙන්ද මෙන්න මේ සබ්ජෙක්ට් හැටියට මම මෙතන මේ සෙල් එක ඇතුළත් කරලා තියෙන එක මෙතෙන්ට එනවා. right. දැන් අපි බලමු බොඩි එක දාගන්න. right. කොහොමද අපි ඒක කරන්නේ? මෙතන ඩබල් ක්ලික් කරා මෙතෙන්ද ගියා n මාක් එක දැම්මා. අපෝ මම කියනවා මොකද්ද? ඩබල් කෝට් ඇතුලේ and mark එක body සමානයි iron mark එකක් දාලා මම කියනවා මෙන්න මේ cell address එකේ තියෙන content එක තමයි මගේ body එක කියලා. right. දැන් මම enter කරා. දැන් මෙතන මම click කරපු ගමන් මොකද්ද වෙන්නේ? right. මේ තියෙන නම email එක මේ තියෙන්නේ මම දාපු body මොකක්ද subject එක මේ තියෙන මගේ body text එක. දැන් මට මෙතන send button එක click කරා නම් mail එක යනවා. ඔය විදිහට අපිට ලේසියෙන් මේල් එකක් යවන්න මේ විදිහට hyperlink කියන ෆන්ක්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපිට තව තාර්කිකව අපි කියමු මේ දවස රිනිව් වෙන දවසට පස්සේ තමයි මේක ඇක්ටිවේට් වෙන්න ඕනේ.
අනේ වගේ එකක් වෙන්න නම් අපිට if කියන ෆන්ක්ෂන් එකත් එක්ක මේක පාවිච්චි කරන්න පුළුවන්. එතෙක්ම අපිට මේක ඔටෝමැටිකලි මේ දේ වෙන්න ඕන නම් අපිට තව ක්‍රියාවලියක් තියෙන. අතරම අපිට power automate කියන feature එක Office 365 වල තියෙන power automate කියන feature එකට පාවිච්චි කරන්න පුළුවන්. මම තව දවසක power automate පාවිච්චි කරලා ඔටෝමැටිකලි මේල් එකක් ජෙනරේට් කරන්න හැටි කියලා දෙන්නම්.